උඩුනස්සට රිදුම් රිදී මගෙන් පාළු වෙයි. ඇඳුණු පෙමට කඳුළු සලා මට යාළු වෙයි. ඇයි තැවෙන්නේ සිනාව යන්නේ, සිනාව යන්නේ, සිනාව යන්නේ. ඔන්න මීළඟ ගීතය සඳහා තවත් අපේ කෝලර් ෆ්‍රෙන්ඩ් කෙනෙක් එකතු වෙලා ඉන්නවා. කවුද මේ? හෙලෝ අක්කේ, මං මිනුවන්ගොඩින් ජීවන් කතා කරන්නේ. මට ඕනේ සඳුන් පෙරේරාගේ තිබුණා නම් හුඟක් සින්දුව. ඕකේ. කවුද මං එකතු කරගන්නේ? මං එකතු කරගන්නේ මේ දවස්වල ෆිනෑන්ස් එක ඇරියස් නිසා ෆිනෑන්ස් කම්පැනි සියලුම දෙනාම එකතු කරගන්නවා. ඒ වගේම මේ රතු බිලක් ඇවිල්ලා තියෙනවා. ඒ හින්දා විදුලි බල මණ්ඩලයේ සියලුම දෙනාම එකතු කරගන්නවා අක්කේ. ඒ වගේම මේ වෝටර් බෝඩ් එකේ සියලුම දෙනාවත්, ඉන්කම් ටැක්ස් එකේ සියලුම දෙනාවත්, ටෙලිකොම් එකේ සියලුම දෙනාවත් ආදරෙන් එකතු කරගන්නවා අක්කේ. මොකද්ද මල්ලිට ඕනේ කිව්ව සින්දුව? සඳුන් පෙරේරාගේ තිබුණා නම් හුඟක් ලොකු මිල මුදල් මගේ අතේ. තිබුණා නම් හුඟක් ලොකු මිල මුදල් මගේ අතේ, ඔබ නෑ මේ වගේ අද වෙන්වන්නේ කහටක්.